Swamin wahanse oba samaga wenasekwa. Oba samaga de wenasekwa. Jayantumage sudu suwisheshayen putagat kotasaki. Swamin oba wahansete mahime weva. Ekantayen mama obata kiyami. Yamek mage dharmaya pilipadinne nam. Ohu kisi kaleka maranaya nodakinneyai wadalaseka. Jadewaru katha karamin obata dushtatmave. Dustat meku ave shavi ati bawa den nam danimu. Abraham miyagiye, divasi varo yud miyagiye. It oba yamik mage dharma pilipadinne nam o kisi kaleka numarinne yai kiyanne hiya. Miyagiyavu ape piyavu Abraham vada oba utumda divasi varo yu pava miyagiye. Oba khavarko kiya hitanne hida. Yayasuha. Jesus wahanse pilithuru demin. Mama matama gaurava karanne nam mage gaurava yehi vedagat kamak netha mata gaurava karanne mage piyanan wahanseya obe deviyan wahanseya oba kiyanne un wahanse ganaya oba un wahanse nohandun namna huya het mama un wahanse handunami mama un wahanse Nuhandu nami kiwut mamat ubaha samana burukarek wannemi. Het mamu nuhansi handu nami. Unuhansi ge vachanayada pilipadimi. Obe piyau Abraham mage pemini me davasa dakimata pula pula sitiyaya. Ohu ea daka priti viyai vadala seka. Chidevur piritru devin thavama vayasa urdu panakvat nati oba. Abraham dutu eke sedai asuha. Ekantin mama mubut kiyami. Abraham upadin natat pera mama vemi. Nasi wadala seka. Ohu nuhansi ta gasana pinisa gal atata gata. E Jesus wahansi rahasi gata wa. Deva maligavin pita vi gya seka. Swamin wahanse ge jivana dayaka subharanshaya nam meseya. Krisune wahansete prashansa weva. Padivan pramanteni. Ada ape samanya structure king wenas wenawa. Mugada pada namaskaraya divya pujawen passe arambha karana mage adara pramanteni. Itu kota api me gamana jesut ek me atulanta gamana ta atul vela api me yana gamana di. Ada unwahanse kata karana wa mama unwahanse tula pavatina wa kena wacana. Api eten in tamai aramba karani unwahanse daya barabama kata karana dayak tamai mama unwahanse tula pavatina wa unwahanse tula pavatina wa pavatmak. Ekenne connection neka. Jesu melo kita villa katakanlah kia dunia mage premanteni yapenna vidihak swami wahanse ta baddha mena vidihak. Tuh api me dina hataliya pravatama ave putu matakanang vata iragana nuva sita iragana dengvatma ave tahariyenna. Itu kata jivite venasat ekka unwahanse sabaya upuvasya kiyanne mokakda pangahak wage muna illagena inna kanemei. Itu oba yadam nidahas karana tana adaraya karana tana samavadena tana. Swami wahanse tika inna eka mage adara pramanteni me davas 40 puravatama api aapu vidiyak thiyena. Me sampurna gamane pradhanama de swami wahanse katha kala kiyanne juwamtumage 15 weni parichchede 4 weni wagantiya thiyena tana mage pramanteni. Ma tula sitinna mama de oba tula sitimi atta medivalata yavi natnam wenwa pala darannata ita nohakisse. Oba maha eka badan wanna hunam pala dari mata badan hakia. Dan unahasage kurusa gamane di unahasage duk prapti terma mukakta. Unahasage me wandia gevala mukakta kare. Yadar pemantini api dakinwa purana givisume ada api kata kala kiyanne ekai charma chedane Abraham ta swami unahasage kata kala kiyanwa charma chedane tamai givisumata athul wenne. Charmaya chedanaya vela. Dan metana charma chedanaya dannaya tusan.
චර්ම ඡේදනය කියන වචනය දන්නේ නැතු උසන්. නැත්නම් මම දාගෙන දේශනා කළ වැඩක් නැහනේ. චර්ම ඡේදනය දන්නේ නැත්නම්. දන්නේ නැති අය අත උසන්. හරි, දන්නේ නැහැ. චූටි ළමයි කොහොමද දන්නේ නැහැ. එතන අනිත් අය කොහෙද? අනිත් අය කො? ඒ කියන්නේ චර්ම ඡේදනය දන්නේ නැහැ හොඳට අත උසන් මගේ ප්‍රමාණතේ. හොඳට අත උසන් පොඩ මට පේන්නේ නැහනේ. හරි, අත පහත් දාන්න. 30ක් විතර තමයි දන්නේ. දන්නේ නැති අත උස්සන්. ආ හරි. චර්ම ඡේදනය කියලා කියන්නේ මගේ ප්‍රමාණතේනි දැනටත් එක්ක ඉස්ලාම් භක්තිකයන් කරන දෙයක් පුරුෂ ලිංගේන්ද්‍රයේ පෙර සමයේ කොටසක් කපලා ලේ වැගිරීමකට ලක් කරලා ඒ ලේ වැගිරීමත් එක්ක දෙවියන්ට සම්බන්ධ වීමකටයි ගන්න. එතකොට එක සමහර ගෝත්‍රවල කතු ඒ කියන්නේ ජුදා ජාතිකයන් නෙමේ සමහර ගෝත්‍ර අප්‍රිකානු ගෝත්‍රවල කාන්තාවන්ගෙත් බරපතල වේදනාවක් සහිතව චර්ම ඡේදනය කරන ගෝත්‍ර ඉන්නවා. ඒක හරි මෙලෙච්ච විදියට ඒක සිද්ධ වෙන්නේ. කෙසේ වෙතත් මේ චූටි දරුවා දවස් 40න් පස්සේ දේව මාලිගාවේ කැප කරන වෙලාවේ ජේසුගෙත් එකයි දේව මාලිගාවේ කානික මංගල්‍ය කැප කරන තැනදී ජේසුගේ චර්ම ඡේදනය කරන ජුදා ජාතිකයෙක් නිසා ඒක ආරම්භ වෙන්නේ ආබ්‍රහම්ගෙන් මගේ ප්‍රමාණතනේ. ආබ්‍රහම්ගෙන් තමයි දෙවියන් වහන්සේ ජනතාවව තෝරගන්නේ. තෝරගත්ත ජනතාවක් ඒ කියන්නේ බහු දේවවාදය තිබිච්ච තැනක ඒ අනිත් හැම දෙවිදේවන්ට නමස්කාර කරපු තැනක ස්වාමීන් වහන්සේ බලන්න ද්විතීය නිති සංග්‍රහයේ 7 වෙනි පරිච්ඡේදයේ 7 වෙනි වගන්තිය උන්වහන්සේ කතා කළ කියනවා සම්විධානන වහන්සේ ඔබට ප්‍රේම කළෙත් ඔබ තෝරාගත්තෙත් අන් සෙනගකට වඩා ඔබ ගණනින් බහුල වූ නිසා නොවේ. ඔබ වනාහි සියලු සෙනග අතරින් ඉතාම කුඩා ජනතාවකි. මම කියන දේ ඔක්කොමලට පැහැදිලිද? පිටිපස්සට ඇහෙනවද? පැහැදිලිද? පැහැදිලි නැද්ද? නැත්තම් අත උස්සන්න. පැහැදිලි නැහැ කියන එක පැහැදිලි නැත්නම් අත උස්සන්න. ඔබට මට මෙතනට පැහැදිලි නැහැ. ගෝසාවක් වගේ ඇහෙන්නේ. ඔබට ඇහෙනවා ඇති සමහර වෙලාවට මන්ද නැහැ. සද්ද වැඩි වගේ මන්ද. ඔගලන්ට ඕකේ නම් හරි. කමක් නැහැ. කෙසේ වෙතත් චර්ම ඡේදනයේ කතා කරන තැනදී මගේ ආදර ප්‍රමන්තේනි. එතකොට ඒ තැනදී ඒ ලේ වැගිරීමෙන් ගිවිසුමට ඇතුල් වෙනවා. ඒ සම්බන්ධතාවයට ගන්නවා. ඒ සම්බන්ධතාවයට ගන්න. ඉතින් දැන් මෙතනදී ජේසු දැන් ඊට පස්සේ ඔබ මම චර්ම ඡේදනය කරන්න නැති වෙන්න හේතුවක් තියෙනවා. ඔබ මම චර්ම ඡේදනය නොකරන්න හේතුව තමයි ජේසුගේ ලේ වැගිරීමෙන් ඔබ මම ඒ ගිවිසුමට ඇතුල් වෙච්ච නිසා. ජේසුගේ ලේ වැගිරීමෙන් ගිවිසුමට ඇතුල් වෙන්නේ. එතන මම ආදර ප්‍රමන්තේනි අපි දකිනවා පුරාණයේ එක්සෝඩස් එක පුරාණයේ නික්ම යාමේදී මාර දූතයා එනකොට මාර දූතයා එද්දි බැටළුවෙක්ව මරලා ඒ මරපු ලේ උළුවහුවේ ගාවහම මාර දූතයා ඒ ගේ පාස් කරගෙන යන එකට තමයි බයිපාස් කරන එකට තමයි අපි කියන්නේ පාස් ඕවර් කියලා. එතන මැරිච්ච බැටළුවා ක්‍රිස්තුස් වහන්සේ. ඒ ලේ වැගිරීම උනේ ක්‍රිස්තුස් වහන්සේගේ ජේසුගේ ලේ වලින් තමයි ඔබ මම ඒ බද්ධ වීමට කනෙක්ෂන් එකට යන්නේ. දැන් එතකොට ජේසුගේ ලේ වැගිරීමයි සුද්ධාත්මයන් වහන්සේ අතර කනෙක්ෂන් එක බලන්න මගේ ප්‍රමාණතේදී. අපි ගන්නවා ජොන්ත් මාගේ 7 වෙනි පරිච්ඡේදයේ 37 වෙනි වගන්තිය. මේ අද මේ වචනය ඔබට කියා දෙන්න ඕනේ මොකද ඒක ගැඹුරුයි හරියට අහගෙන ඉන්න වෙනවා. මම ප්‍රමාණතරි මංගල්‍යයේ අවසානයේ මහා දවසේදී ජේසුස් වහන්සේ නැගිට හඬ නගා යමෙක් පිපාසයෙන් සිටිත්නම් ඔහු මා වෙතට පැමිණ පානය කෙරේවා. ඊළඟ වගන්ති බලන්න සුදලේ ලීලයාති පරිදි මා කෙරෙහි අදහගන්නා තුලින් ජීවනදායක ජලධාරා ගලන්නේයයි ප්‍රකාශ කළසේක. ඔබට මතක නම් සමරිතානු ස්ත්‍රියට කියනවා මේ ලිඳෙන් වතුර බොන අය තුලින් ජීවන ජලධාරා එනවා. එකවි ශුද්ධාත්මයන්න් ගැන මගේ ප්‍රමාණතේනි. ශුද්ධාත්මයන්න් වහන්සේ. එතකොට තාම දැන් ජේසු මැරෙන්න ඉස්සෙල්ලා ශුද්ධාත්මයන්න් හම්බුනේ නැහැ. ශුද්ධාත්මයන් කියන්නේ කවුද? අපි දකිනවා ආදම් ඒවව මැටි වලින් මවලා පස්සෙන් මවලා ආදම් ඒව මවලා
උන්වහන්සේ හුස්ම හෙළනවා, ජීවන හුස්ම අපි කියන්නේ රුවාකියාවේ. එතකොට දෙවියන් වහන්සේ එක්ක කනෙක්ෂන් එක ශුද්ධාත්මයන් තුලයි තිබුණේ. අට සැකිලියායට උන්වහන්සේ පණ දීලා ජීවන හුස්ම හෙළන්නේ රුවාකියාවේ. ඒකම තමයි අපි දකින්නේ ජෝම් 20 වෙනි පරිච්ඡේදයේ 22 වෙනි වගන්තියේ. බලන්න ජෝම් 20 22 කියනවා උන්වහන්සේ ඉක්බිති ඔවුන් පිට හුස්ම හෙලා. මේ ඇවිල්ලා ජේසු මැරිලා උත්තාන උනායින් පස්සේ තමයි අර ආරම්භයේදී හුස්ම හෙලලා ඒ ජීවන හුස්ම නැති වෙලා මගේ ප්‍රමන්තනේ ඒදම් උයනින් එළියට යනවා කියලා කියද්දි ඒගොල්ලන්ගේ කනෙක්ෂන් එකෙන් කැඩිලා ජේසු අලුත් කනෙක්ෂන් එකක් දෙනවා ශුද්ධාත්මයන් අනහරා මගේ ප්‍රමන්තනේ. ඒ දෙන්නේ කොහමද බලන්න ජෝම් 7 38 9 වෙනි වගන්තියේ කතා කරලා කියනවා. එතකොට මොකද වෙන්නේ? ජේසු කතා කරලා කියනවා උන්වහන්සේ මෙසේ වදාළේ තමන් වහන්සේ කෙරෙහි අදහා ගත්තවුන් අපි හැමෝම කියමු මතු ලබන්නට සිටි කියන්නේ. මතු ලබන්නට සිටි කියන්නේ සුත්ත නම මම කියවන් පස්සේ කියන්නේ මතු ලබන්නට සිටි ශුද්ධාත්මයන් වහන්සේ පිළිබඳව. දැන් තාම ශුද්ධාත්මයන් දීලා නැත්තේ ඇයි? වචනේ කතා කරලා කියනවා ශුද්ධාත්මයන් ඒ තාක් නොදෙන ලද්දේ මන්ද ජේසුස් වහන්සේ ඒ තාක් මහිමයට පත් නොවූ බැවිනි. මහිමය කියන්නේ කුරුසේ මරණය මගේ ප්‍රමාණතේනි. ඒක හරියට මේ වගේ. ඔබ හිතන්න අත අත කැපිලා වෙන් වෙනවා. එතන අපි අත කැපිලා වෙන් වෙච්ච ගමම්ම මොලේ කනෙක්ෂන් එකෙන් අත කැඩෙනවා. අත සමහර දඟලනවා අර ඌණගේ නැට්ට වගේ. අතේ රස්නේ තියෙනවා. හැබැයි කනෙක්ෂන් එක නැහැ. අපි සර්ච් අපි එතන සර්ජරි එකක් කරන්න ඕනේ අතේ නහර ටික ඔක්කොම ස්නායු ටික කනෙක් කරන්න. ජේසුගේ ලේවලින් වෙන්නේ ඒ සම්බන්ධතාවය ඇති කරනවා. හැබැයි ඒ සම්බන්ධතාවය ඇති වුණයින් පස්සේ තමයි ස්නායු කනෙක් වෙන්නේ. එතකොට තමයි නියුරෝන වලින් පොළවේ මොලේ පණිවිඩ අතට යන්නේ. ඒ තමයි ශුද්ධාත්මයනෝ. ජේසු මැරිලා දුක් විඳලා මැරිලා උත්තාන වෙලා ඒ නැති වෙච්ච දේව සම්බන්ධතාවය ජේසුගේ ලේවලින් ඇති කරලා ශුද්ධාත්මයන් අනුබුණ මර දෙනවා. ඊට පස්සේ නැවත අපි ජීවත් වෙන්නේ මාංශයේ නෙමේ ආත්මයන් තුල. මගේ ආදර ප්‍රේමන්තනි එකයි මේ පාස්කුවේ තේරුම, පාස් ඕවර් එකේ තේරුම. ඒතර ශුද්ධාත්මයන් තුල දිලිවත් වෙන කෙනා ඇතුලේ කනෙක්ටඩ්. ඇතුලේ කනෙක්ටඩ් යාව. යාව ඇතුලෙන් කනෙක්ෂන් එකක් තියෙනවා. චුටි පුතේන්න. හරිද? හිතන්න ඇතුලෙන් මේ කනෙක්ෂන් එක තියෙනවා. මේ තමයි ශරීරය කියලා හිතන්න. මේ ශරීරය මේ තමයි කනෙක්ෂන් එක. එතකොට මේ ශරීරය ඔබට මම ගලවන්න බල මේ. මේ ගලවර කමක් නැහැ නේ. ඇතුලෙ මොකුත් නැහැ නේ. දැන් අද කියන. හරි අද ගන්න. ඒ කියන්නේ මේ ශරීරය වෙන් වුණාට කනෙක්ෂන් එකයි වෙන්නේ. ඒක කියන්නේ ඔබ මා අදහනවා නම් මරුණ ජීවත් වෙනවා. මේක මේ ශරීරය වෙන් වුණාට මේ කනෙක්ෂන් එක තියෙනවා. මගේ ආදර ප්‍රේමන්තයනි සාමාන්‍යයෙන් පූජාවට උදව් ළමයි මේවල කඹ එහෙම ගැට ගහගෙන ඉන්නේ නැද්ද? කොල්ල හොඳට පිළිවෙලට ඉන්නවා. පොත්තන් දෙක තුනක් දැම්ම නැති වුණාද? හොඳ වෙලාවට. හොඳ ගන්න පුතේ. Thank you very much. ඉතින් අද අපි බලන්නේ වචනය ඒ පසුබිමත් එක්ක. බලන්න අපි කියවීමට යමු. සුවිශේෂී නම් පටන් ගමු. මගේ ආදර ප්‍රමාණතුනි. එකාන්තයෙන් මම ඔබට කියමි යමෙක් මාගේ ධර්මය පිළිපදින්නේ නම් ඔහු කිසි කලක මරණය නොදකින්නේ යයි වදාළසේක. දැන් එයාලා දන්නේ මෝසස් ආබ්‍රහම්ගේ සම්බන්ධතාවයේ කනෙක්ෂන් එක. ජේසු කතා කරන්නේ ආබ්‍රහම් මැරුණා. ඊසාක් ජාකොබ් ජෝසප් මැරුණා. මෝසස් මැරුණා. ජේසු කතා කරන්නේ වෙන කනෙක්ෂන් එකක් ගැන.
මරණයෙන් නතර වෙන්නේ නැති කනෙක්ෂන් එකක් ගැන. ඒකයි අපි අයිති කරගන්නේ. වචන ගන්න. ජුදෙවරු කතා කරමින් ඔබට දුෂ්ටාත්මයක ආවේශ වී ඇති බව අපි දැන් දනිමු. ආබ්‍රහම් මිය ගියේ දිවස්සියරෝද මිය ගියා. ඒත් ඔබ යමෙක් මාගේ ධර්මයේ පිළිපදින්නේ නම් ඔහු කිසි කලෙක නොමැරෙන්නේ යයි කියන්නේ හිය. මියා ගියාව අපේ පියව ආබ්‍රහම්ට වඩා ඔබ උතුම්ද? දිවස්සියරෝ පාම් මිය ගියා. ඔබ කවරෙකුක ආසිතන්නේ දැසුව? Exactly. ජේසු කියන්නේ දෙවියන් වහන්සේමයි. මගේ ආදර ප්‍රේමන්තයනි, අපි අදහන්නේ ඒ වචනය. දෙවියන් වහන්සේගේ වචනය. ඒකයි අපි මේ කාලය, මගේ ආදර ප්‍රේමන්තයනි, වචනය වපුරන කාලයක්. 40 දවස් තුල මේ වචනය අයිති කරගත් කාලයක්. ජීවිතේ ඔබ අතාරින්න බැරි පව් අතහැරපු කාලයක්. ජීවිතේ වෙනස් වෙච්ච කාලයක්. ජීවිතේ අර සර්පයා හැවාරිනා වගේ ගල් දෙබොක්කාවක් අස්සෙන් රිංගලා හැව ගැලවිලා අලුත් වෙච්ච කාලයක්. රාජාලියාගේ ආයුෂ කාලේ අවුරුදු 70ක් විතර, අවුරුදු 40කට පස්සේ ඌ ගල් තලාවකට ගිහිල්ලා ඒ ගල් තලාවේ නියපුතු අතුල්ලලා ඒ තුඩවල් කඩලා හොට ගහලා ගහලා කඩලා අලුත් කරගන්න කාලයක්. ඉතුරු අවුරුදු 30 ජීවත් වෙන්නේ ඒ රිනීවල් එකත් එක්ක. මගේ ආදර ප්‍රේමන්තයනි, අපි එවැනි කාලයක අත්දැකීමක ඉන්නේ. එවැනි කාලයක අත්දැකීමක. බලන්න පළවෙනි කියවීම ස්වාමීන් වහන්සේ කතා කළ කියන ආබ්‍රහම්ට. මගේ ආදර ප්‍රේමන්තයනි, අපි මේ වචනය අයිති කරගමු. වචනේ කතා කළ කියනවා 17 පරිච්ඡේදයේ 17 එකේ සිට අපි ගමු. ආබ්‍රහම් අවුරුදු 99ක් ආයු වැළඳූ පසු සම්විධානන් වහන්සේ ඔහුට දර්ශනය වී, මම වනාහි සියලු බලති දෙවියන් වහන්සේ වෙමි. නුඹ දිවි ඇති තාක් මට කීකරුවේ නිදොස්ව සිටින්න. මම මාගේ ගිවිසුම නුඹ සමග පිහිටුවමි. නුඹේ පෙළපතද බොහෝසේ වැඩි කරන්නෙමි වදාළසේක. තම එක ළමෙක්වත් නැහැ. අවුරුදු 75දී ආබ්‍රහම්ට කතා කරලා පියාගේ නිවස මව්බිම නෑදෑයන් අතරරලා මම පෙන්නන දේශයට යන්න කියන දෙවියන් වහන්සේ අවුරුදු 99ක් වෙනකන් ඉන්නවා එක දරුවෙක්වත් දෙන්නේ නැතුව. ඒක මාස්ත්‍රිව මාව පරිණත කරන කාලයක්. ස්වාමිනාස්ගේ වෙලාව නෙමෙයි ඔබගේ මගේ වෙලාව. ඒකයි වෙලාවට රැවටෙන්න එපා මගේ ප්‍රමන්තේනි. ස්වාමින් වහන්සේ ඔබව එකපාර බැලුම පුම්බනා වගේ පුම්බන්නේ නැහැ. පියවරෙන් පියවර ඔබව උන්වහන්සේ ගමන කරගෙන යන්නේ. එනිසා අපේ ජීවිතය ඇවිල්ලා අපේ ජීවිතය නිකම් පිම්බිච්ච ශෝක මාරයක් නෙමේ. මගේ ප්‍රේමන්තයනි, වචනයත් එක්ක ජීවත් වෙද්දී එක හරි වෙනස්. අපි මෙතන කෑ ගහලා සාක්ෂි දරලා ප්‍රතිහාරය පෙන්නලා දේවල් කරපු කාලයක් නෙමේ. වචනය අහපු කාලයක්. වචනේ ඔබගේ ඇතුළ වෙනස් කරපු කාලයක්. ටික ටික ඒ ජර්නි එක අදින් නතර වෙන්නේ නැහැ. ඒ ජර්නි එකේ ඔබ යන්න හදනවා. ඔබගේ වචනය තියෙනවා. මේ ඇවිල්ලා අපි ගත්තේ අපි එදා අනාවරණය වෙච්ච වචනයක් නෙමේ. සභාව ඔබට දීපු දවසේ වචනය. ඒක ඔබ හැමෝටම අයිති. ඔබ ලෝකේ ඕනම පූජාවකට යන්න, ඕනම තැනක පූජාවට මේ වචනය ඔබට තියෙනවා. මේ අපි කියවන්නේ දවසේ වචනය. එද කිතුන ඔබට කතෝලික ඔබට මගේ ප්‍රමන්තෙනි, ඒ වචනයත් එක්ක යන්න අයිතියක් තියෙනවා. ඒක දාබර දෙයක් සභාව ඔබට දෙනවා. එනේ ස්වාමීන් වහන්සේ ආබ්‍රහම්ට කතා කළා කියනවා. එවිට ආබ්‍රහම් පසක පිහිටුවා වැඳලා වැටිනේ. දෙවන වහන්සේද ඔහු සමග කතා කරමින් මෙසේ වදාළසේක. මා නුඹ සමග පිහිටුවන මගේ ගිවිසුම නම් මෙය. නබ බොහෝ ඡාතීන්ගේ පියාවන්නේය. පරස්පරයක්. බොහෝ ඡාතීන්ගේ පියා එක ළමෙක්වත් නැහැ. එකයි කියන්නේ ඒක ඔබගේ ශක්තියෙන් නෙමෙයි. ඒක මගේ ශක්තියෙන් කරන දෙයක් නෙමෙයි. ස්වාමීන් වහන්සේ සාවුලුගේ බලය බින්දුවට වට්ටලා
නන්නත්තර කරලා ඒ බින්දෙන් පටන් ගත්තේ තවදුරටත් ඔබ නෙමේ ස්වාමින් වහන්සේ කියන එක කියන්න මගේ ආදර බෙමාතිනේ උන්වහන්සේගේ විදිය එකයි උන්වහන්සේගේ ක්‍රමය එකයි හදිස්සිය ආබ්‍රහම්ට ළමයි හිටියානම් සාමාන්‍ය ස්වභාවික විදිය ළමයි හිටියානම් හරි දෙවියන් වහන්සේට ස්තුති කරයි හැබැයි අයිතිය බෙදෙනවා එනිසා උන්වහන්සේ සමහර වෙලාවට ඔබ තම්බනවා ඔබව වේලනවා ඔබව නන්නත්තර කරනවා සමිනස්ගේ පුරන්දු වයිත කරගන්න ඉස්සෙල්ලා වචන ගන්න මින් පසු නුඹේ නාමය උතුම් පියා යන අර්ථය ඇති අබ්‍රම්නව දැන් මේක ඉගෙන ගන්න මං හිතන්නේ ඔබ බයිබලයේ කොච්චර කිව්වත් මේක අහු වුණා කියලා අපි උපත්ති කතා පොතේ 17 වෙනි පරිච්ඡේදය කියවනකම් තියන්නේ ආබ්‍රහම් නෙමේ හා නෑ අබ්‍රම් අබ්‍රම් කියන්නේ උතුම් පියා හැබැයි දෙවෙනස්සේ කතා කරලා කියනවා අදින් පස්සේ ඔබ උතුම් පියා නෙමේ මින්පසු නුඹේ නාමය උතුම් පියායයි නම්ය අර්ථය අබ්‍රම් නොව ජාතීන්ගේ පියානෝ යන අර්ථය ඇති ආබ්‍රහම් මගේ ආදර බිමන්තනේ බයිබලයේ නමත් එක්ක තේරුමක් තියෙනවා ගොඩාක් වෙලාවට තේරුමක් තියෙනවා ඒක මගේ ජීවිතේ මම අත්දකිනවා අපි හතර දෙනෙක් අක්කා ඉන්ෂිරා නංගි ඉන්ෂිකා මල්ලි ඉන්ෂක ඔක්කොම තාත්තා දාපු නම් මම ඉන්ෂාර තාත්තා දාපු නම් හැබැයි කලන කියන නම දැම්මේ ෆාදර් ග්‍රෙගරි අපි හතර දෙනාගෙම මගේ නම විතරයි අනිත කොම තාත්තා දාද්දි ෆාදර් ග්‍රෙගරි දැම්මේ උන්වහන්සේ ස්වර්ගස්ත වෙලා ඉන්නේ. මගේ ආදර බෙමන්තේනේ අධ්‍යාපනයේ ඉන්නේ නැද්දි දෙමළ ඉගෙන ගද්දි මගේ නම ඒගොල්ලන්ට කියන්න අමාරුයි. තේරුණාද කියලා? ඒ කියන්නේ සිංහල ළමක්නේ කලණ කියද්දි ඒගොල්ලන්ගේ ලා ලා ලායන තුනක් තියෙනවා. එකක් කොම්බුලාන අනෙත් එක පාම්බුලාන අනෙත් එක මවුලාන තේරුණාද කොම්බුලාන කියන්නේ මෙහෙම කොම්බුවක් වගේ එන්නේ ඒකත් එක්ක කයන්න කොම්බුලාන දැම්මොත් එම කැලණ වෙනවා හරිද කයන්න මවුලාන එක කියන්නේ මාස 3ක් විතර මට ගියා මවුලාන කියන්නේ වාළයි පළම් කියන්නේ දෙව දෙකට නමලා ඒ කියන්නේ මේ මෙහෙන් එන්න ඕන සද්ද වාළයි පළම් පළම් දෙව දෙකට නැමිලා එන්න ඕන එක සද්ද ඒකත් එක්ක තොල කළාණ කළාණ එන්නේ තේරුණාද කියන්නේ ඉතින් ඒගොල්ලෝ කියන්න ගත්තා ආ කල්ලන් කියලා කල්ලන් කියන්නේ හොරා බ්‍රදර් කල්ලන් මම බැලුවා මේක හරියන්නේ නැහැ මම ප්‍රසිද්ධියේ කල්ලන් කල්ලන් කියද්දි මං කිව්වා වලදු පැත්තේ ඉඳ කල්ලන් කියලා දකුණු පැත්තේ හිටිය හොරා කියලා තේරුණා කෙලින්ම ස්වර්ගින ගියේ නම නම සමහරවිට අපිට මෙලෝ රහක් නැහැ නම් වලනේ නම දාද්දි මෙලෝ රහක්වත් අර්ථයක්වත් නැහැ අරිසන් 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 අහබුදගේ මහාචාර්ය ගාවට ගිහලා නමක් කිල්ලවලු සර් අපිට ඕනේ ශාෂා වගේ පොෂ් නමක් ශාෂා එන්න ඕන කිව්වදි කිවලු වොෂින් මැෂින් කියලා දාගන්න කියලා ශාෂා සමහරවිට සද්ද වලින් තමයි නම දාන්නේ තේරුණාද කියන්නේ නමුත් බයිබලේ නම් එහෙම නෙමෙයි බයිබලේ නම් එහෙම නෙමෙයි දෙවියන් වහන්සේ සීමොන්ට පේදුරු කියනවා කේපස් පර්වතයක් අබ්‍රහම් අබ්‍රහම් වෙනවා උතුම් පියා නෙමෙයි ජාතීන්ගේ පියා උන්වහන්සේ සාවුලු පාවුලු කරනවා සෝල් බිකේම් පෝල් විත ෆෝල් සෝල් කියලා කියන්නේ පෝල් කියලා කියන්නේ ටයිනි චූටි උන්වහන්සේ නම දෙන්නේ උන්වහන්සේ සකරියස්ගේ පුතාට සකරියස් කියලා අනිත් අය දෙන්න කියද්දි ගොළු සකරියස් ගල්පුරවරන් ලියන්නේ නෑ ජෝන් ජෝම් මගේ ආදර බෙමන්තේනි දැන් උඹට එහෙම නමක් නැහැ කියලා දුක් වෙන්න එපා අඩු ගානේ ඔබගේ දරුවන්ට හරි නම දාන්න මුණුබුරෝ ඉන්නනම් ඒගොල්ලන්ට හරි ලස්සන අර්ථාන්විත නමක් දාන්න කිතුරු නමක් දාන්න එතනදී නමුත් මතක තියාගන්න නම කෙසේ වෙතත් ඔබට කැඳවීමක් තියෙනවා ස්වාමින් වහන්සේ ඔබව හම්බ වෙන්න ඉස්සෙල්ලා සහ ස්වාමින් වහන්සේ හම්බුණයින් පස්සේ අතර පැහැදිලි ක්‍රිස්තු පූර්ව ක්‍රිස්තු වර්ෂයක් වෙන්නට ඕනේ ජීවිත වෙනසක්
ඒ එතර වීමටයි ස්වාමීන් වහන්සේ ඔබ මාව කැඳවන්නේ මගේ ප්‍රමාන්තයනේ. අබ්‍රහම් අබ්‍රහම් වචනේ අයිති කරගමු. මාන ඔබ බොහෝ ජාතීන්ගේ පියා කළ බැවිනි. ඉන්පසු නුඹ නා ඊළඟ වගන්ති ගන්න. මම නුඹට බොහෝ දරු සම්පත් දෙමි. නුඹෙන් ජාතියක් උපදවන්නෙමි. නුඹෙන් රජවරු පහළවන්නාහ. නුඹ සමගද නුඹේ පසු පරපුරෙන් පරපුර නුඹෙන් පැවතෙන නුඹේ පෙළපත් සමගද මාගේ ගිවිසුම පිහිටවන්නෙමි. මම නුඹද නුඹෙන් පසු පැවතෙන නුඹේ පෙළපත්වලද දෙවියන් වහන්සේ වන බවට මාගේ සදාතන ගිවිසුම පිහිටවන්නෙමි. එක පිහිටවන්නේ චර්ම ඡේදනයේ. එතකොට දරුවගේ චර්මය ඡේදනය කරලා ජුදා ජාතික පිරිමි දරුවන් විතරයි චර්මයේ ඡේදනය වෙලා දෙවියන් වහන්සේගේ ගිවිසුමට බද්ධ වෙනවා. බලන වචනය. නුඹ දැන් ආගන්තුක වසන මේ දේශය මේ මුළු කානන් දේශය නුඹට නුඹටද නුඹෙන් පසු පැවතෙන නුඹේ පෙළපතරද මම සදහටම අයිති කොට දෙමි. මම ඔවුන්ගේ දෙවියන් වහන්සේ වන්නෙමි. කානන් දේශය කියද්දි එක ඇතිවි නැති වෙන දේශයක්. හැබැයි අපි කතා කරන මේ දේශය ඒදම් උයන වගේ ස්වර්ගයක්. නිව් සයන්. එතමයි ස්වර්ගය. ජේසු මැරිලා මගේ ප්‍රේමන්තනි වහල් භවෙන් ඔබ මාව එතර කරේ ඊජිප්තු වෙන්නේ මේ. ඔබ මාව වහල් කරන්නේ ජුවම්තුමාගේ 8 පරිච්ඡේදයේ 34 වගන්ති අපි ඊයේ කියුවේ. පව් ඒකාන්තයෙන් මම ඔබට කියමි. පව් කරන හැම කෙනෙක්ම පාපයට වහලකි. වහලෙකුට පවුලේ විසීමට නිත්‍ය හිමිකමක් නැත. ඒත් පුත්‍රයෙකුට නිත්‍ය හිමිකමක් ඇත. එබැවින් පුත්‍රයාන ඔබ නිදහස් කරන සේක් නම් ඔබ සැබවින්ම නිදහස්ය. ඊජිප්තුවේ වහල්කමින් නෙමේ පාපයේ වහල්කමින් සතුරා ඊජිප්තුව නෙමේ සාතන්. සාතන්ගේ බලෙන් ඔබ නිදහස් කරලා අරගෙන යන්නේ මගේ ප්‍රේමවන්තයනි මිස්රයට. කානානි දේශයට නෙමේ පොරොන්දු දේශයට නෙමේ පාලු කරේ හර අරගෙන යන්නේ ස්වර්ගයට. ස්වාමින් වහන්සේ ස්වාමින් වහන්සේගේ අභිමුවට එදා ඊජිප්තුවේ ජනතාව ඊජිප්තුවෙන් මිස්රයේ ජනතාව ගලවන්න උළුවහුවේ ලේ ගෑවා වගේ ස්වාමින් වහන්සේ ස්වර්ගයට යන දොරටුව කුරුසය. ඒ කුරුසයේ ලේ ගාලා ඔබ කුරුසය හරහායි ස්වර්ගයට යන්නේ. කුරුස මාර්ගය කුරුසයේ දොරටුව වෙන විදියක් නැහැ. ස්වර්ගයේ අතුර කුරුසය. ජේසුගේ ලේවලින් එතනට ඇතුල් වෙන්න මගේ ප්‍රමාණතේරි අවසානයේ ගන්න. දෙවියන් වහන්සේ තවදුරටත් කතා කරමින් මෙසේ වදාළසේක. නුඹද නුඹේ පසු පරපුරෙන් පරපුරට පැවතෙන නුඹේ පෙළපත මාගේ ගිවිසුම ආරක්ෂා කළ යුතුය. ඊළඟ වන්ත ගන්න. එච්චරයිද? ගිවිසුම ආරක්ෂා කර මොකද්ද ගිවිසුම? මගේ ආදර ප්‍රමාණතේරි චර්ම ඡේදනයෙන් උන් හැම කෙනෙක්ම හැම පෙනෙම්ම චර්ම ඡේදනයෙන් එයාලා දෙවියන් වහන්සේගේ ගිවිසුමට බද්ධ වෙනවා. අද දවසේ අපි අයිති කරගන්නේ තැන නැති වෙච්ච සම්බන්ධතාවය ස්වාමින් වහන්සේ තුල එකතු වෙන්න. මගේ ආදර ප්‍රමන්තනි ජුවන්තුමාගේ 8 පරිච්ඡේදයේ අපි අයිති කරගත්ත මේ ලස්සන තැන බලන්න. 43 මා කියන දේ ඔබට අවබෝධ නොවන්නේ මන්ද? මාගේ දහම තේරුම් ගැනීමට ඔබට අපොහසත් බැවිනි. ඔබේ පියා යක්ෂයාය. එබැවින් ඔබගේ කැමැත්ත ඔබේ පියාගේ ආශාවන් ඉටු කිරීමය. මුල සිටම ඔහු මිනී මරුවෙකි. සත්‍ය ඔහු තුළ පිහිටා නැති බැවින් ඔහු සත්‍යයේ නොපිටියේය. බොරු කියන කල ඔහුගේ නියම ගතියෙන්ම බොරු කරයි. මන්ද බොරුකාරයෙකි. ඔබ බොරුවේ පියාය. මා ඔබට සත්‍ය පවසන බැවින් ඔබ මා විශ්වාස නොකරන්න ඔය පාපය ගැන මට විරුද්ධව චෝදනා කළ හැක්කේ ඔබ අතරෙන් කවරෙකුටද? මම සත්‍ය පවසන්නෙමි නම් ඔබ මා විශ්වාස නොකරන්නේ මන්ද? දෙවියන් වහන්සේගෙන් පැවතෙන තැනැත්තේ දෙවියන් වහන්සේගේ වචනය අසයි ඔබ සවන් නොදෙන්නේ ඔබ දෙවියන් වහන්සේගෙන් නොවන බැවිනියයි වදාළසේක. මගේ ආදර ප්‍රමන්තනි මේ දවස් 40 අපි ඇහුම්කන් දෙන්නේ ස්වාමිනාස්ගේ වචනයට. ස්වාමිනාස්ගේ වචනයට ඇහුම්කන් දීලා ඒ ඇදහිල්ල තුළ ස්වාමිනාස්සට බද්ධ වෙච්ච ජනතාවක් වෙමු. ආදරෙන් ඉල්ලන ඔබගෙන් මේ ගමන නතර කරන්නට එපා. මේ ගමන දිගටම තියාගන්න. ඔබට මේකට සඳහා පන්නරයක් කික් එකක් තල්ලුවක් ස්වාමිනවහන්සේ
මේ දවස් 32 හරහා රඳුන්නේ. ඒ ගමන දිගටම යන්න. වචනය මෙනෙහි කරන්න. හැමදාම දවසට දවසේ හැමදාම හවසට පැය දෙකමාරක් ජේසුට වෙලාව දුන්න ඔබ. වෙලාව නැහැ කිව්වොත් ඒක බොරුවක්. ඔබ මෙතනට දුවගෙන ආව ඒ ආදරය ඒ සෙනෙහස ප්‍රතිහාරය බලාගෙන නෙමෙයි. වචනයේ ටේස්ට් එකට වචනය විඳින්න ආවේ. මියුසික් උත් පොඩ්ඩක් විඳින්න ඇති, ගායනාවත් විඳින්න ඇති, ඒ ගීතකත් විඳින්න ඇති. හැබැයි ගීතිකාවල තියෙන උනාසගේ වචනය. මගේ ආදර ප්‍රේමන්තනි, ඒකට පුරුදු වෙමු. සයිකලොජිකලි ඕනම දෙයක් දවස් 21ක් කරයින් පස්සේ අපි ඒකට පුරුදු වෙනවා. පුරු වෙනවා, ඇඩික්ට් වෙනවා. ඇඩික්ෂන් එකක් හදාගන්න අපි දවස් 21ක් ඒක නතර කරනවා. බෝතලේ කබඩ් එකේ දාපු අය දවස් 21ක් බොන්නේ නැතුව හිටියානම් ඉතුරු ටිකත් මැරෙනකම්ම බොන්නේ නැතුවම ඉන්න. ආයි පාස්කු විරිඳ ගන්න එපා. තිරනාද අතෑරපු පාව් පව් තිරනාද අපි ෆොනෝග්‍රාෆි බැලුවා නම් වැරදි දේවල් වැටුණා නම් වැරදි බැඳීම් වල හිටියා නම් ඒව අතෑරියේ මේ පුංචි කාලයකට නෙමෙයි. ඒක යූටර්න් එක ජීවිතේම යූටර්න් එකක් කරගන්න. එනිසා මේ ගමන තුල අපි ඉස්සරහට යන්නේ ස්වාමීන් වහන්සේ තික දයාබරව. ජේසුගේ වචනය අහන වචනය තුල අයිති කරගත්ත ගැඹුරු ගමනකට යන්න ස්වාමීන් වහන්සේ අද ඔබට ආරාධනා කරනවා අද දවසේ වචනය හරහා. ආමෙන්.